ඉතින් ඔයාලත් කැමතිද නිදහසේ ඉන්න වෙලාවට ඔයාලා ආසම කරන ඔයාලගේ ආසම සින්දුවක් ගිටාර් එකක් අරගෙන හිමින් සැරේ මෙන්න මේ විදිහට ලස්සනට ප්ලේ කරන්න. ඈත සමුදුරේ මා පහන් තැබනි මෑත ගොඩ බිමේ. ඔයා ළඟ දැනට ගිටාර් එකක් තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් සෙලිබ්‍රේට් ගිටාර් ඇකඩමි අපේ කෝස් එකත් එක්ක එකතු වෙලා බිංදුවේ සිට සරලව ගිටාර් එක සින්දුවක් ප්ලේ කරන මට්ටමට එනකම්ම ඉගෙන ගන්න. ඒත් එක්කම ඔයා ළඟ දැනට ගිටාර් එකක් නැත්නම් සෙලිබ්‍රේට් මියුසික් හවුස් එකෙන් ඔයා මිලදී ගන්න සෑම ගිටාර් එකක් සමගම ගිටාර් වාදන පුහුණුව බිංදුවේ සිට සරලව අපි ඔයගොල්ලන්ට කියලා දෙනවා ගීතයක් වාදනය කරන ලෙවල් එකට එනකම්ම. ඉතින් මේකට ඔයා කොහෙවත් එන්න අවශ්‍ය නෑ. ඔයා වැඩ කරන තැනක හිටියත්, විදේශයේ හිටියත්, ලංකාවේ හිටියත් ඕනම තැනක ඉන්න ඕනම කෙනෙකුට Tamanට නිදහසක් ඉඩක් තියෙන ඕනම වෙලාවක පියවරෙන් පියවර ගිටාර් වාදනය ඉතාමත් කෙටි කාලයකදී පුරුදු වෙන්න පුළුවන්. කතා කරන්න සෙලිබ්‍රේට් මියුසික් හවුස් අපේ දුරකථන අංකයට 077 166 16 40 WhatsApp විවෘතයි. පේජ් එකත් ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එකත් ෂෙයා කරන්න අමතක කරන්න එපා.